අද බාර් එකේ ගෙවන්න බැරි වුණොත් මොකද කරන්නේ? අපේ ඔෆිසර් ඔයාලගේ සෙන්ටර් එකටම පේමන්ට් එකතු කරන්න එනවා. යම් අවස්ථාවක පේමන්ට් එකක් ගෙවා ගන්න බැරි වුණොත් ඔයාලට අපි දාලා දුන්න පැසියෝ සෙජය ඇප් එක. ඒ ඇප් එකේ තියෙනවා ඔයාලගේ නමටම ලෝන් එකට අදාළ QR එකක්. ඒ QR එක අරන් ගිහිල්ලා ඔයාලගේ ළඟම තියෙන ඊසි කෑෂ් කරන්න පුළුවන් කමියුනිකේෂන් එකට බාර දුන්නම ඔයාලගේ මේ පේමන්ට් එක පහසුවෙන් ගෙවා ගන්න පුළුවන්. Good morning. Good morning. මට සෙජය ඇප් එකේ ලෝන් එක ඊසි කෑෂ් කරගන්න පුළුවන්ද? පුළුවන් මිස් පුළුවන්. අර QR එක දෙන්න පුළුවන්ද? හරි. ආ දෙන්න. ඇමවුන්ට් එක කීයද දාන්නේ මිස්? 1000ක් නෑ. 1000ක්. ඔව්. ඒකේ 1000ක් දාපුවහම මිස් 1020ක් චාර්ජ් වෙනවා. ආ හරි. ඒ මුදල 1020ක් එනවා මිස්. හරි. Thank you miss. හරි. මැසේජ් එක ආවද මිස්? ඔව් ආවා. ආ හරි. Thank you very much. හරි. හරි ඕකේ. වෙලාවත් ඉතිරි ගනුදෙනුවත් ඉවරයි. සෙජේ එක්ක ජීවිතේ ලේසි සාර්ථකයි.